දවසක් මගේ යාළුවෝ හැමදෙනාටම අද අපි වීඩියෝ එකකින් කතා කරන්නේ මේ සයිට් එකට රෙජිස්ටර් වෙලා කොහොමද ලස්සනට අපේ ස්ටෝර් එක ඩෙවලොප් කරගන්න කියන එක ගැන. හොඳයි අපි අද වීඩියෝ එකට යමු. මුලින්ම ඔයාලා කැමති බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න. මම Google Chrome browser එක ඕපන් කරගන්නවා. ඒකේ Ecwid කියන name එක search කරන්න. Ecwid කියන name එක මේ විදිහට search bar එකේ ආවා. මම මේ name එක search කරලා මේ විදිහට ආවා. එතකොට මේ site එකේ මෙන්න මේ site එක තෝරගෙන මුලින්ම log වෙන්න. log වුණාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. මේකේ get start for free කියන එක දැන් දීලා ඔයාලා ඉස්සරහට යන්න. මේ ඉස්සරහට යනකොට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. මේ ඉන්ටර්ෆේස් එකේ ඔයාලගේ නම සහ email එක සහ strong password එකක් දෙන්න. මම නම දෙනවා. ඊට පස්සේ email එක දෙනවා. ඊළඟට strong password එකක් create කරගන්න. ඊට පස්සේ ඔයාලා මේක next button එක දෙන්න. ඉස්සරහට යන්න. ඉස්සරහට යනකොට ඒක එනවා ඔයාලගේ මේ ස්ටෝර් එක ඩෙවලොප් කරගන්න ඕන අවශ්‍ය රට සහ ඔයාලගේ කරන්සි එක සහ තවත් මේකේ ඉස්සරහට ඔයාගේ නේම් එක කොහොමද ක්‍රියේට් කරගන්න ඕනේ කියන ගැන තමයි මේ ගැන මේ ස්ටෙප් එකෙන් කතා කරන්නේ. ඔයාලට ඔයාලා සෙල් කරන්න හිතන ඉන්න කැටගරි එකට අනුව ඔයාලගේ මේකේ නේම් එක ඔයාලා දෙන්න. ඔයාලා හිතන් ඉන්නේ හෝම් ඇන්ඩ් ගාඩ් කැටගරි එකෙන් නම්, ඔයාලා හිතන් ඉන්නේ ඉලෙක්ට්‍රොනික් අයිටම් නම්, ඔයාලා හිතන් ඉන්නේ ෆැෂන් කැටගරි එකෙන් කරන්න නම් සහ පෙට් නිච් එකෙන් කරන් ඉන්න හිතන් ඉන්නවා නම් ඔයාලා යදාළ කැටගරි එකට අනුව මේ ස්ටෝර් නේම් එක ක්‍රියේට් කරගන්න. මම ඔයාලට මේක ගන්න ID එකක් තේරෙන්නේ නැත්නම් ඔයාලා කියන chat GPT එකට ගිහිල්ලා chat GPT එකට කියන්න මම drone sell කරන්න හිතන් ඉන්නවා. ඒ සඳහා මට මේකට ගැලපෙන නම් 5ක් දෙන්න කියලා. ඒ දෙනකොට එකකින් ඔයාලට select කරගන්න පුළුවන් කැවේ පහෙන් කැමති නේම් එකක් සර්ච් කරලා අරගෙන ඔයාලා මේක ස්ටෝර් නේම් එක හැටියට දෙන්න පුළුවන්. හරි මම ඉස්සරවම මේක දෙනවා. මම drone sell කරන්න හිතන් ඉන්නේ. ඉතින් මම තෝරගත්තේ drone එකට ගැලපෙන නේම් එකක්. ඊට පස්සේ මම මේ මේකට copy කරනවා. ඒ විදිහට copy කරගන්නවා. ඊළඟට ඔයාට මේක ක්‍රියේට් කරන්න ඕනේ කැටගරි එකට අනුව ඔයා ඒක තෝරගන්න. ඊට පස්සේ ඊළඟට ඔයාලට මෙතනින් කතා කරන්නේ මෙතන ඔයාලගේ ලොකේෂන් එක මොන රටටද සහ කරන්සි එක මොන කරන්සි එකෙන්ද මේක ක්‍රියේට් කරන්න ඕනේ කියන එක ගැන. මුලින්ම මේකේ මේක ලොකේෂන් එක මොන ලොකේෂන් එකෙන් දැම්මත් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද අපි කීවේ කිසිම ඉෂුව එකක් නැතිව කෝට් ඕඩර්ස් නැතුව ඒවා සස්පෙන්ඩ් නැතුව පොලිස් වයලේෂන් එකකින් තොරව මේ සයිට් එකේ රෙජිස්ටර් වෙලා ලස්සනට සෙලින් කරගෙන යන්න පුළුවන් කියලා. ඉතින් ඒ විදිහට ඔයාලා මේකෙන් තෝරගන්න ඔයාලා කැමති රටක් මම ඩිරෙක්ට් ෂිප් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැති නිසා මම යුනයිටඩ් ස්ටේට් කියන කන්ට්‍රි එක දෙනවා. දීලා ඉස්සරහට next කරා ඊළඟ බටන් එක ස්ටෙප් එකට යනවා. ඒ බටන් එකකින් next බටන් එකේ ඉස්සරහට ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. ඒ ඉන්ටර්ෆේස් එකේදී ඔයාගේ කම්පැනි එකේ ඇඩ්‍රස් එක නැත්නම් ඔයාලා මේ සයිට් එකේ රෙජිස්ටර් වෙනකොට මොන ඇඩ්‍රස් එකක්ද දාන්නේ කියන එකේ ප්‍රශ්නයක් එනවා. හරි. එතකොට ඔයාලට පොඩි දෙයක් කරන්න තියෙන්නේ ඔයා ඊළඟ තව ටැබ් එකක් ඕපන් කරගෙන හරි වෙනත් බ්‍රවුසර් එකකින් හරි Google එකේ ගහගන්න United States fake addresses කියලා ගහන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. මේක මේ පළවෙනියටම ජෙනරේට් වෙන එකේ ඔයාලා ඒක තෝරගන්න. තෝරගත්තට පස්සේ United States වල එන fake address එනවා. එනකොට මෙතන දැන් ඔයාලට තෝරගන්න තියෙන්නේ city එකක්. එතකොට මම මෙතන තියෙන පළවෙනි එක තෝරගන්නවා. තෝරගත්තට පස්සේ මෙතන තියෙනවා ටෙක්සාස් කියලා. ඒ city එක නෙමෙයි. ඊට උඩින් තියෙන city එක මම තෝරගන්නවා. මේ city එකට මම එක දෙනවා. ඊට පස්සේ ඊළඟ එක state මේ රටට අදාළව ටෙක්සාස් කියලා මම දෙන්නේ මම එක දෙනවා. ඊළඟට මේකට අදාළව zip code එක මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් zip code එක මේ postal code එක අරගෙන මේකේ paste කරගන්නවා. මේ විදිහට paste කරගත්තට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකින් ඊළඟ next step එකට අපි යමු. මේ ටික මේ අදාළ විදිහට fill කරගන්න. ඊට පස්සේ අහනවා ඔයා මේකේ experience කෙනෙක්ද කියන එක ගැන. ඔයා මුලින්ම මේකට එන කෙනෙක් නිසා මුලින්ම I am getting started කියන එක දෙන්න. ඊළඟ එක ඔයා මොනවද මේ සයිට් එකේ රෙජිස්ටර් වෙලා සෙල් කරන්න බලාපොරොත්තු වෙන්නේ කියන එක. එතකොට මම රෙජිස්ටර් වුණේ මේකේ ස්ටෝර් නේම් එකක් හැටියට දුන්නේ drone කියන එක. ඉතින් මම මේකට ගැලපෙන කැටගරි එකට අනුව මම මේක සිලෙක්ට් කරගන්නවා ඉලෙක්ට්‍රොනික්ස් කියන එක. ඊට පස්සේ මේ සම්බන්ධයෙන් මේකට ඔයා නෝ කියන එක දෙන්න. මේක දීලා ඉවරලා next button එකට යන්න. ඊට පස්සේ next step එකේදී ඔයාලට අහනවා මේකට තව මේ වගේ තවත් sites ඔයාලට තව තියෙනවද නැත්නම් website එකක් තියෙනවද කියන එක. මම නෝ කියලා දෙනවා. ඊට පස්සේ ඔයාගේ අදාළ
ඩොමේන් නැත්තම් ඔයාලගේ Google එකේ මේ විදිහට සර්ච් කරාම ස්ටෝර් එකේ මොකක් කරේ නේම් එකක් සර්ච් කරාම මේ නේම් එක එන විදිහට මේක හම්බෙන අපිට හම්බෙන ඩොමේන් එක තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ අපි next button එක click කරනවා. ඒක තමයි මේ තියෙන site එකේ name එක. ඉතින් අපේ site එක ඊළඟ වීඩියෝ එකට යනවා. මෙතනින් මේ වීඩියෝ එක නතර කරනවා. ඊළඟ වීඩියෝ එකේ අපි කතා කරනවා කොහොමද මේ site එක හරියටම ඩිසයින් කරගන්නේ කොහොමද කියන එක ගැන. මොකද වීඩියෝ එක දික් වෙන නිසා අපි වීඩියෝ දෙකකට මේක දෙන්න කියලා හිතුවා. ඉතින් ඒ නිසා අපි ඊළඟ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න හැමදෙනාම අනිවාර්යෙන් අපි ලස්සනට කොහොමද මේ ඩිසයින් කරගන්නේ කියන එක ගැන මේ ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරනවා.